iBound කියලා පිළිගන්නවා web development video series එකේ introduction video එකට. මේ video series එක module 10ක් විදිහට වෙන් කරලා තියෙනවා. පළවෙනි module එක විදිහට introduction to HTML, දෙවෙනි module එක විදිහට document structure and heading, තුන්වෙනි module එක විදිහට formatting text and adding images, හතරවෙනි module එක විදිහට building tables, පස්වෙනි module එක විදිහට building forms, හයවෙනි module එක විදිහට embedding, multimedia and other advanced technique, හත්වෙනි module එක විදිහට introduction to CSS, අටවෙනි module එක විදිහට responsive design and CSS framework. ඒ වගේම තමයි නවවෙනි module එක විදිහට ඔයාලට ඉගෙන ගන්න පුළුවන් introduction to JavaScript කියන මෙන්න මේ module 9. ඒ වගේම තමයි ඔයා මෙන්න මේ module 9ෙම ඉගෙන ගත්ත දැනුම එකතු කරලා ඔයාලට පුළුවන් 10 වෙනි module එකේදී complete web page එකක් හදාගන්න. ඒ වගේම ඒ හදන web page එක ඔයාලට host කරන හැටිත් මම මේ video series එකේදී කියලා දෙනවා. ඔයා my channel එකට අලුත් කෙනෙක් නම් web development ඉගෙන ගන්න කැමති කෙනෙක් නම් දැන්ම subscribe button එක ඔබලා bell icon එක on එකේ තියාගන්න. එතකොට පුළුවන් ඔයාලට මම වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් විදිහට ඒ වීඩියෝ එක ඔයා ළඟටම ගෙන්න ගන්න.